නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස දුන්නිග්ගහස්ස ලහුනෝ යත්ත කාම නිපාතිනෝ චිත්තස්ස දමතෝ සාධු තං දන්තං සුඛවහංති හැම දිනාටම තෙරුවන් සරණයි ශ්‍රද්ධාවන්ත කාරුණික පින්වත්නි අද දවසෙත් අපේ ධම්මගවිසී සේනාසනයේට සම්බන්ධ වී කුසල ධර්මයන් පුණ්‍ය ධර්මයන් දියුණු කරගන්න පින්වත් පිරිස දුර ඉඳගෙන හෝ වේවා එක්කාසු වෙලා නැවත වතාවක් විශේෂ ධර්ම දේශනාවක් ශ්‍රවණය කරගන්නවා. ඉතින් අද සෙනසුරාදා දවසේ මේ පින්වත්තුන් නිස්පහසුවේ Tamanගේ නිවාස ස්ථානවල ඇඳලා ඉන්න අවස්ථාවේ ලෞතර බුදුරජාණන් වහන්සේගේ ධර්මයෙන් ටිකක් අහලා හිතලා හිත නිවාගන්න යම්කිසි ධර්ම අධ්‍යාපනයක් එවැගේම හිත පිළිබඳව දැනගන්න කරුණු ටිකක් මතක් කර ගැනීමට සූදානම් වෙනවා. ඉතින් අද මේ කාරණේ තමයි කරන්නේ. විශේෂයෙන්ම අපි ලෞතර බුදුරජාණන් වහන්සේගේ ගුණ සිහිපත් කරලා මම බොහොම කරුණාවෙන් මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා මේ අසාගෙන ඉන්න සියලුම දෙනාට මේ පින්වත් සෑම දෙනාටම අද මේ කියලා දෙන ධර්ම කාරණා ටික ඉතාමත්ම හොඳින් වටහා ගන්න ශක්තිය ලැබේවා තේරුම් ගන්න ශක්තිය ලැබේවා හොඳ මානසිකාරයක් හදාගෙන මේ ධර්ම කරුණු ටිකක් හෝ වේවා අසාගෙන ඒ තුල තමන්ගේ හිත පවත්වලා ඒ ධර්ම කරුණු ජීවිතයට එක්කාසු කරගෙන ධර්ම මාර්ගයේ ගමන් කොට අමා මහ නිවෙනින් සැනසෙන්න ලැබේවා මේ බණ ඇසීම, ඉතීම මෙනෙහි කිරීම ඒකාන්තයෙන්ම නිවන් මඟක් ධර්ම මාර්ගයක්ම වේවා කියලා මෛත්‍රියෙන් කරුණාවෙන් ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා. අද අපි මාතෘකාවක් ඉදිරිපත් කරගන්නවා. ඒ මාතෘකාව තමයි අපේ හිත දමනය කරගන්න, අපේ හිත පාලනය කරගන්න, අපේ හිත සංවර කරගන්න ක්‍රමය. ඒ සඳහා උපකාර කරගන්නට, ඒ කියන්නේ ධර්ම ටිකක් එක්කාසු කරලා හිතනද උදව් කරගන්න බුදුරජාණන් වහන්සේගේ බණපදයක් අපි ගන්නවානේ. ඒ බණපදයේ හැටියට බොහොම ගෞරවයෙන් ඉදිරිපත් කරගත්ත බණපදයේ තමයි ධර්ම කාරණේ තමයි දුන්නිග්ගහස්ස ලහුනෝ යත්තකාම නිපාතිනෝ චිත්තස්ස දමතෝ සාධු චිත්තං දන්තං සුඛවහං. මේ අපේ හිතේ ස්වභාවය කියනවා ඔය පළවෙනි ගාථා පද දෙකෙන්. මේක හතර පද ගාථාව. හැම එක්කිනාටම හිතක් තියෙනවනේ. ඔය හිත තමයි අපිට සැප ඇති කරන්නේ. ඔය හිත තමයි අපිට දුක් ඇති කරන්නේ. ඔය හිත තමයි අපිට පීඩාවල් ඇති කරන්නේ. හිතින් තමයි ප්‍රශ්නයක් ගුණ වෙන්නේ. හිතින් තමයි උත්තරයක් හදාගන්නේ. ඒක තමන්ගේ හිත හෝ වේවා අනුන්ගේ හිත හෝ වේවා. තමන්ගේ හිතට ප්‍රශ්නයක් ඇති වුණොත් තමන්ගේ හිතෙන්ම උත්තරයක් හදාගන්න. එහෙම නැත්නම් වෙනත් අනිත් කෙනෙකුගේ හිතකින් අපිට මේකට ගැළපෙන උත්තරයක් අපි ලබා ගන්න. ඉතින් ප්‍රශ්න හැදෙන්නේ හිතේ, ප්‍රශ්න නැති වෙන්නේ හිතේ. ප්‍රශ්න හැදෙන්නේ හිතේ, උත්තර හොයන්නේ හිතේ. ඉතින් මේ ගාථාව දිහා බැලුවම මේකේ
හිතේ ස්වභාවයක් කියනවා. මේක අහගෙන ඉන්න හැම එක්කෙනාටම හිතක් තියෙනවනේ. ඒක නිසා මේක දැන ගැනීම වටිනවා. දුන්නිග්ගහස්ස මේ හිත දුන්නිග්ගහස්ස ලහුණු, ඒ කියන්නේ මේ හිත එක තැනක රැඳෙන්නේ හැම වෙලාවෙම පාලනය කරන්නට දුෂ්කර කඩා හැලෙන ලහුණු කියලා කියන්නේ තා වේගයෙන්ම ශනිකව බිඳ වැටෙනවා, වෙනස් වෙලා කැරලා යනවා. යත් දුන්නිග්ගහස්ස ලහුණු යත්තකාම නිපාතිරු. යම් කිසි තැනක ගමේ හෝ රටේ හෝ ගෙදර හෝ වටපිටාවේ හෝ තැනක අපේ හිත ලහුණු යත්තකාම නිපාතනෝ, යම් කිසි කැමැති දෙයක් අපේ හිත මන බන්ධන, අපේ හිතට නිකන් රමණීය ගතියක් ඇති කරන කාම ධර්මයක් ඇසින් බලන්න හෝ කනෙන් අහන්න හෝ නාසයෙන් දිවෙන් ශරීරයෙන් විඳින්න හෝ ගැළපෙන දෙයක් මොකක් හරි තිබුණොත් හොඳයි කියලා යත්තකාම නිපාතන එතෙන්ද නිකාම ගලාගෙන යනවා. ඔක තමයි ස්වභාවය. බුදුරජාණන් වහන්සේගේ දේශනාව ඒක නිසා චිත්තස් දමතු සාදු. සිත දමනය කර ගැනීම හොඳයි. සිත දමනය කරගත්තම ගොඩාක් සැපේනවා. ගොඩාක් වටිනා සැප සම්පත් වෙනවා. ඒක නිසා සැප ගලාගෙන ඉන්න නම් අපි හිත දමනය වෙන්න ඕන. දුකක් ඇති වෙන්නේ දුකක් හටගන්නේ ඒකාන්තයෙන්ම අපේ හිත සංවර නැත්තම්, අපේ හිතේ ප්‍රශ්නයක් හිටින්නේ අපේ හිත සංවර නැත්තම්, දමනය වුණේ නැත්තම්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ කාරණේ දේශනා කරන. දැන් අපි මේ විදිහට හිතමු. ප්‍රායෝගිකව හිතුවොත් එහෙම මේ අපි උදේ පාන්දර නැගිටලා ඊට පස්සේ මූණ අතපය හොදගෙන මොනාහරි දෙයක් ගන්න එකක් අරගෙන ආහාර පාන වශයෙන් මේ පින්වුතුන් දවස ආරම්භ කරනවා. ගෙදරින් පිටවෙල යනවා. එහෙම යනකොට මේ පින්වුතුන්ට යන්න ප්‍රධාන වශයෙන් ඇහැ අවශ්‍යයි. ඉතින් මේ ඇහැ පාරට විතරක් නෙවෙයි. ඒ ඇහැ පාර වාහනයක් පදවනවා නම් ඒ වාහනේ පදවාගෙන යනකොට පාර බැලීම, පාර දිහා බලාගෙන ඒ වාහනේ පැදවීම නියමයි. කියලා කියන්නේ නියම ධර්මය. ඒක යුතුයි. අනතුරකට පත් වෙන්නේ නැතුව ඒ වාගේම යන්න. එතකොට හැබැයි මේ ඇහැ බලන්නේ පාර දිහා විතරක් නෙවෙයි. පාරේ හමු වෙන සෑම දෙයක් ගන්න පුළුවන් හැම දෙයකම හිත යනවා. ඒක තමයි ස්වභාවය. ඊළඟට අපේ කනට යම් කිසි දෙයක් වැටුණා නම් ඒක ගැන හිත ටිකක් වෙලා හිතනවා, හොයනවා, මෙනෙහි කරනවා, හිත ඒකත් එක්ක බද්ධ වෙනවා. දවසේ උදේ පාන්දර මේ නිවසින් පිට වෙලා ඉතින් අපි යම් කිසි තැනකට යනවා නම් එතින් යනකොට අපේ මේ ඇහෙන් අහුලගත්ත දේවල් හරි ගොඩයි. අපේ කනෙන් අහුලගත්ත දේවල් හරි ගොඩයි. ඊළඟට නාසයෙන් දිවෙන් ශරීරෙනුත් එහෙමයි. හැබැයි මේ ඉන්ද්‍රිය ධර්ම පහෙන් මේ ඇහෙන් එකතු කරගන්න දේවලුයි කනෙන් එකතු කරගන්න දේවල් කියලා කියන්නේ මහා ගොඩයි. මහා ගොඩක් තිබෙනවා. අනිත් ඒ වගේම ඔය කෑමක් පීමක් කනකොට බොනකොට ඒකේ ආග්‍රහණය, ඒකේ සුවඳ, ඒකේ තිබෙනා වූ රස, ඉතින් එහෙම රෙජිස්ටර් වෙන ගතියක් ඔය ආහාර පාන ගැනීමේදී එහෙම තියෙනවා. අනිත් එක ස්පර්ශය ඒ වගේ තමයි. හැබැයි මේ හැම එකකින්ම මේ ඉන්ද්‍රිය ධර්ම පහෙන්ම ගන්න දේවල් විසයි, ඒ වගේම ඒ ඉන්ද්‍රිය ධර්ම පහෙන්ම ගන්නා වූ අරමුණු බොහොම සැරයි. ඒක හැබැයි ඒකෙමුත් අපිට විශාල වශයෙන් බලපානවා මේ ඇහෙමුයි කනෙමුයි ගන්න දේවල්. ඉතින් මේක
මේම අරගෙන අපේ හිත ගොඩාක් එකතු කරගන්න. අපේ හිත ගොඩාක් අරමුණු එකතු කරගෙන පුරවාගෙන එනවා. හොඳට හිතලා බලන්න ඔය අරමුණු එකතු කරගත්තම අපි හිතමු මේ රටේ හැටියට ඇපල් කඩනවායි කියලා. ඇපල් කැඩුවම මේ ඇපල් වල තියෙනවා ලොකු ගෙඩි පොඩි ගෙඩි. නරක් වෙච්ච ගෙඩි ඒ වගේම අපාට වෙච්ච ඒවා කොහොම තියෙනවා. සමහර වෙලාවට බලපු ගාම හිත යන්නේවත් තියෙනවා. හිත අවධානය ඒ ඇපල් ගෙඩියට යනවා. සමහර ඒවා නිග්ලෙක්ට් වෙනවා. ඒ වගේ මේ අරමුණු අරගෙන තිබෙන හැම අරමුණු ගොඩේ දැන් අපි අරමුණු ගෝණියක් විතර දැකපු දේවල්, අහපු දේවල්, හොඳ දේවල්, නරක දේවල්, වටිනා දේවල්, නොවටිනා දේවල්, ජීවිතයට සම්බන්ධ කරගන්න පුළුවන් දේවල්, බැරි දේවල්, නමුත් හිතන දේවල්. ඉතින් ඔය වගේ ගොඩාක් එකතු කරගෙන ගෝණි බැදගෙන යනවා. හිතේ මේවා අරගෙන ගියාම ඔක තියෙනවා ටිකක් සැර අරමුණු තියෙනවා. සැර දේවල්. ඒ සැර දේවල් අර අපේ හිතින් එකපාරම ටිකක් ගිලිහිලා යන්නේ. ඒවා හිතේ තදබල විදිහට කෙටිලා අපි නිකන් ඉන්න අවස්ථාවලදී එහෙම ඕවා උඩට එන ගතියක් තියෙනවා. මතක් වෙනවා, කල්පනා වෙනවා. ඒව කල්පනා වෙලා ඒවත් එක්ක සිතුවිලි බද්ධ වෙලා යන ගතියක් තියෙනවා. ඕක පපංච කියලා කියනවා. පාලි මොන වචන කියලා සිද්ධිය ඕකයි. තණ්හා කරනවා. කොහොම කියනවා. ඉතින් ඔය වැඩේ කරනකොට අපේ හිතට නිදහසක් නැහැ. දැන් රාත්‍රියට නිදා ගන්න ගියයින් පස්සේ අර අපි බලපු දේවල්, අපි අහපු දේවල්, අපි ස්පර්ශ කරපු දේවල්, අපි කරපු වැඩ ඕවගෙන් එකතු වෙච්ච සැර ගති මේකේ අපේ හිතේ සැර ගති තද බල විදිහට ගෑවිලා, තද බල විදිහට තැවරිලා, තද බල විදිහට ස්පර්ශ වෙලා තියෙනවා. ඉතින් මේවා දාගත්තන් පස්සේ ඕවා රාත්‍රියේට විවේක වේලාවට කල්පනා කර ඒවත් එක හිත බද්ධ වෙලා යනවා. මේ ලෝභ සහගත අරමුණක අපිට හොඳ ආසාවක් ඇති වෙන එකක් වුණොත් පස්සේ ඇති වුණොත් දැක්කොත් ඒක පස්සේ වෙලාවක හෝ වේවා අපි මෙනෙහි කරනවා නම්, පසු වෙලාවක හෝ වේවා අපි හිතනවා නම්, එතකොට ලෝභ සහගත හිතේ ඒක තියෙනවා මේ ටිකක් ඇලෙන ගතිය සහ හිතේ ලෝභය වුණත් සතුටින් පිරිමදින ගතියක් තියෙනවා. හැබැයි ඒ වගේ නෙවෙයි අපිට අනිත් පැත්තට ගියාම මේ තරහා එන එක, ද්වේෂය කියන එක ඒක හරි අමාරුයි. ඒක ආවන් පස්සේ හිත හැම වෙලාවෙම පුච්චලා දානවා. මේ ද්වේෂයේ තිබෙනා වූ ස්වභාවය තමයි ද්වේෂය හටගන්නේ, තරහ හටගන්නේ හිතේ. හැබැයි හිතම තමයි පුච්චන්නේ. උදාහරණයක් තිබෙනවා. ඒක හරිම වටිනවා ඒක හිතනද. ඒ තමයි ගින්දර පත්තු කරාම ඒ ගින්දර පත්තු කරා නම් යම්කිසි තැනක ගින්දරට පත්තු වෙන්න දර තියෙන්න ඕන, දර තියන්න තැනක් තියෙන්න ඕන. තහඩුවක් වෙන්න පුළුවන්, ලිපක් වෙන්න පුළුවන්, පොළොවේනේ. මේ ගින්දර ඇත්තට පත්තු වෙන්නේ ඒ ආධාරක භූමියක් තියාගෙන. කොතන හරි තැනක. ඒ ගින්දරේ තිබෙනා වූ ස්වභාවය තමයි ඒ ගින්දර නිකන් දර ටික පුච්චලා නිකන් අලු වෙලා යනවනම් කමක් නැහැ. හැබැයි ගින්දරේ ස්වභාවය තමයි ගින්දර අර එතන ගින්දර පත්තු වෙන්න ආධාර වෙච්ච තැනත් පුච්චනවා, රත් කරනවා, දවනවා. ඉතින් ගින්දර නිවිලා ගියා වුණත් ඒ අපි හිතමු ගින්දර ටික නිවිලා ගියා. ඒ වගේම අලු ටික අරන් දැම්මා. එතකොට මේ පොළවේ සම්පූර්ණ මොකක්වත් නැහැ. හැබැයි ඒව තැනක අත තියන්න බෑ. ඉස්සෙල්ලා පත්තු වෙච්ච ගින්දරේ ඇති වෙච්ච රස්නේ තාම මේ පොළවේ තිබෙනවා. ඒ වගේ ගින්දර කියන එක පත්තු වුණාම ඒ පත් වෙච්ච තැනත්, ඒ භූමියත්, ඒ ස්ථානයත් සත් කරනවා, දවනවා, පුච්චනවා. ඒවා යන්නේ වගේ තමයි
මේ ද්වේෂය කියන එක තරහව කියන එක. ඒ ද්වේෂය කියන එක තරහව කියන එක ඇති වෙන්නේ කොහෙද? හිතේ. ඒක ගින්දර වගේ. හැබැයි ඒ ගින්දර වගේ ඇති වෙන ඒ ද්වේෂය නිසා ඒ ද්වේෂයක් මතුවලාපත් වෙනවා. ද්වේෂය ඇතිවෙච්ච හටගත්ත හිතත් දවනවා, පවනවා, පුච්චනවා, අලු කරනවා. ඔන්න ඔහොම එකක් තියෙනවා. ඉතින් අපි හිතමු දැන් කතා කරගෙන යනකොට අපේ ද්වේෂය, තරහව, ඉතින් හිතේ ගැටෙන ගතිය නැති වුණයි කියලා. හැබැයි නැති වුණා කියලා කිව්වට දැනට හිතක් නැති වුණාට අර තරහ ගතිය දැනට නැති වුණාට ඉස්සෙල්ලා ඇතිවෙච්ච තරහවෙන් පුච්චපු අර අඟුරු ගතිය හිතේ රැඳෙනවා. ඕක විඳව ඉන්නවා. ඔය රස්නේ තියෙන තාක්කල් අර ගින්දරට එන්න ලේසි, අරමුණට එන්න ලේසි. ඒක නිසා අපි මේ හිත සංවර කරගන්න ඕනේ කියන කාරණේදී අපි හැම එක්කෙනාම බොහොම කල්පනාකාරී වෙන්න ඕනේ. අපේ හිතේ තරහව සම්බන්ධයෙන් ගොඩාක් බරපතල විදිහට වැඩ කරනවා. ඊළඟට මේ තරහව මේ සමහර වෙලාවට මේ තරහව එන්න හේතු වෙන බරපතල කාරණයක් තියෙනවා. මම දැකලා තියෙනවා මේ යන්යන් සිද්ධි. අපි ඒ හැබැයි අධ්‍යයනය කරන්න ඕනේ. අපේ ජීවිතෙන් ඉගෙන ගන්න ඕනේ. අනුන්ගේ ජීවිතෙන් ඉගෙන ගන්න ඕනේ. දකින්න දේවල් වලින් ඉගෙන ගන්න ඕනේ. අපිට තියෙනවා මේ ඊගෝ එකක් තියෙනවා. මේ ඊගෝ එක හැම වෙලාවෙම අපි මේකේ වැඩිපුර ස්විච් ඔන් කරගෙන ඉන්නේ. ඊගෝ එක. ඒ ඊගෝ එක ස්විච් ඔන් කරගෙන තිබෙන්නේ කාට හරි කෙනෙකුට සමහර වෙලාවට වැඩ කරන තැන, සමහර වෙලාවට ගෙදර, සමහර වෙලාවට ගමේ පළාතේ, කොමියුනිටි එකේ. දැන් මේ ඊගෝ එක ගහගෙන තමයි ඉන්නේ. මොකද්ද මේ ඊගෝ කියලා කියන්නේ? ඊගෝ කියලා කියන්නේ මාන්නය. මේ ප්‍රයිඩ් එකක්, කන්සීට් එකක්, අහංකාරකමක්, උද්දච්චකමක්. ඒක සමහරු මේ උද්දච්චකම, මේ අහංකාරකම, මේ උඩඟුකම, මේ මාන්නය නමක් දෙනවා කිසිසේත්ම ගැලපෙන්නේ නැති නමක්. ඒ තමයි ඒක මාන්නය කියන එකට මෝඩ මිනිස්සු, ධර්මයේ දන්නේ නැති අය, ධර්මයේ ගැන හිතක් ගැන සලකන්නේ නැති අය ඒක බොහොම තත්වයක්. ඒක වැදගත්කමක් හැටියට සලකනවා. ඕක වැදගත්කමක් නෙවෙයි. ඕක ඇවිල්ලා නොවැදගත්කමක්, පහත්කමක්. එතකොට මේ මාන්නය කියන එක ආවම මේ කොඩිය දාගෙන ඉන්නේ. හැම වෙලාවෙම බලන්නේ අපේ හිත මම උසස්. මට දැනුම තිබෙනවා. මගේ හැකියාව හොඳයි. මාව අනිත් අය පිළිගන්න ඕන. අනිත් අය විසින් මාව ඉහළට තියලා සලකන්න ඕන. මගේ වචනෙට අහුම්කම් දෙන්න ඕන. ඒගොල්ලන්ගේ වචන කිව්වත් ඒවත් හියුමන් රයිට්ස් යටතේ ඒවා කියන්න අයිතිය තියෙනවා. ඒකට කිව්වට කමක් නැහැ. හැබැයි පාවිච්චියට ගන්න ඕනන්නේ, හිතන්න ඕනන්නේ මගේ වචන. මගේ ස්ටේට්මන්ට් එක. මගේ කතාව. මගේ යෝජනාව. කොහොම හිතාගෙන ඉන්නවා. මගේ වැඩ තමයි සුපීරියර් වැඩ. මගේ කතාව, මගේ එක්ස්ප්ලනේෂන් එක තමයි හොඳම টොප් ක්ලාස් එක. කොයි විදිහට මේ අපේ හිතේ අර ඊගෝ එක, අපේ හිතේ මාන්නය කොයි විදිහට තල කරගෙන හරියට කොඩිය වගේ දාගෙන තමයි. ඉතින් මේ කොඩිය වගේ දාගෙන ඉන්න මේ මාන්නය නිසා දැන් ඔය මාන්නයට යම් තැන්වලදී ඔකට ඇටැක් වෙනවා, චැලෙන්ජ් වෙනවා. කවුරු හරි කෙනෙක් මොකක් හරි දෙයක් ඒකට පැහැරෙන විදිහට කියපු ගමන්ම එතකොට අර දේශය කියන එක එහෙම නැත්නම් තරහව ටග්ගල ස්පාක් වෙනවා. ඉතින් මේ චිත්තස්ස දමතෝ සාදු කියන වැඩේ හිත සංවර කර ගැනීම හොඳයි කියන කතාව අපි සලකා ගන්න ඕන වෙන්නේ සාමයෙන් සතුටින් ජීවත් වෙන්න ඕනේ නම් විතරයි. නැත්නම් ඕක අවශ්‍යත් නැහැ. හැම වෙලෙම දැවි තැවි ඉන්න ඕනේ නම්.
ඕවා ගැන ඒ තරම් හිතන්න දෙයක් නැහැ. ඉතින් අවශ්‍ය කරන්නේත් ඒකයි, ඕන කරන්නේත් ඒකයි, කරගෙන යන්න තියෙන්නේත් ඒකයි. මේ හිත দমনය කරගන්නට අවශ්‍ය වෙන්නේ සැපයක් අවශ්‍ය නම් විතරයි. එයාට විතරයි කියන්න. බණ කියනවා නම් ඒත් කියන්න ඕන වෙන්නේ සැප කැමති එක්කිනාට විතරයි. හිත නිවා ගන්නට, හිත කූල් ඩවුන් කර ගන්නට අවශ්‍ය එක්කිනාට විතරයි. අනිත් එක්කිනාට බණ කිසිසේත්ම වැඩක්. ඒක නිසා මේ අද මේ කියන්නා වූ බණ ටිකත් ඇත්ත වශයෙන්ම ඒ හිත দমনය කරගන්නට, හිත দমনය කරගෙන, හිත සංවර කරගෙන වැඩ කරන්න ඕනේ එක්කිනාට තමයි මේ ධර්ම කාරණේ ප්‍රයෝජනවත් වෙන්නේ. අනිත් එක්කිනුට මේකෙන් ඇති වැඩකුත් නැහැ, කියලා වැඩකුත් නැහැ, අහල වැඩකුත් නැහැ. දැන් මේ බුදුරජාන් වහන්සේ හිත ওই විදිහට ඊගෝ එක නිසා, මාන්නේ නිසා, ඊට පස්සේ රිටැලියේෂන් එක කරන්න ගියාම ඔහොම කරුණු නිසා මේ හැම වෙලාවෙම හිත දුකින්, තැවීමෙන්, දැවීමෙන්, රත් වීමෙන්, පිච්චීමෙන් ගත කරන ස්වභාවයක් තියෙන බව දේශනා කරනවා වගේම මේ පින්වතුන් අත්දකලා තියෙනවා 100%ක් 100%ක්ම වගේ මේ හැම එක්කිනාම මේ මානසික ධර්මය අත්විඳලා තිබෙනවා. ඉතින් මේ මානසික ධර්මය දැන් අපේ මාතෘකාවට ගලපා ගමු. මාතෘකාව තමයි හිත দমনය කරගන්නේ කෙසේද? හිත দমনය කරගන්නේ, හිත සංවර කරගන්නේ කොහොමද? ඉතින් මේ හිත සංවර කරගන්නට නම් අපි ඒක දැනගෙන ඉන්න ඕනේ. මේ හැම එක්කිනාගේම හිතට එන අදහස් ඒ කෙනා තමයි දන්නේ. මට මේ විදිහට අදහස් වෙනවා, මේ දේවල් මට හිතෙනවා කියලා දන්නේ ඒ කෙනා. ඒක නිසා দমনය කර ගැනීම, හිත দমনය කර ගැනීමේදී ඒ අදහස් ටික තමන් හඳුනා ගන්න ඕනේ. දැන් තව එකක් තිබෙනවා මෙහෙම. මේ තරහ එනවනේ. එහෙම නැත්නම් මේ මහ ප්‍රකෝපකාරී අදහස් එනවනේ. ඒ අදහස් අපිට වද දෙන එකක් තියෙනවා. අපේ හිත තරහව හැටියට බාර ගන්න අකමැති. ද්වේෂයේ හැටියට බාර ගන්න අකමැති. තරහව හැටියට, ද්වේෂයේ හැටියට, ඒක මුලාවක් හැටියට බාර ගන්න අකමැති. ඒ වෙනුවට ඒක අපි මේ සාධාරණීය කරන්න යන එකක් තමයි තියෙන්නේ. හැම වෙලාවෙම මට තරහ ගියේ ඇත්ත වශයෙන්ම මේ අහවල් එක්කිනා නිසා මට තරහ ගියේ ඒකාන්තයෙන් මෙන්න මේක නිසායි කියලා තරහවත් සාධාරණීය කරනවා. තරහවත් ඒක යුක්ති සහගත කරනවා. ඒ කරන්නේ මොකෙන්ද? ඒ කරන්නේ අර මාන්නේ. අර ඊගෝ එකේ. ඊගෝ එක කැමති නැහැ ඩිෆිට් එකක් ගන්න. කවදාකවත් ධර්ම මාර්ගේ යා ගන්නට බෑ. ওই වැඩේ කර. දහම් සැපයක් ඇති වෙන්නේ නැහැ. දැන් අර තේනවා ධම්මචාරී සුඛංසේ තියෙන ධර්මයේ හැසිරෙන එක්කෙනා සැපෙන් ඉන්නවයි කියලා. ඔය වැඩේ කරන එක්කෙනාට අධර්මයට, තරහවට, ද්වේෂයට රයිට් එකක් ඒක ඇවිල්ලා හොඳ දෙයක් හැටියට නම් කරන්න යන එක්කෙනාට කවදාකවත්ම සැපයක් ඇති වෙන්නේම නැහැ. එයා සැපෙන් ජීවත් වෙන්නේ නැහැ, දුකින් තමයි ජීවත් වෙන්නේ. එතකොට මේක තේරුම් ගන්න ඕනේ අපි නිහතමානීව මේක තරහව තමයි. මේක ඒකාන්තයෙන්ම මේක තමයි හැටි. මේකේ තියෙනවා තව මේ භාවනාවක් වගේ මෙනෙහි කරන විදිහක් තිබෙනවා. අපේ හැම එක්කිනාටම මොකක් හරි සිතුවිල්ලක් ආවම ඒ සිතුවිල්ල එක්ක ඒ සිතුවිල්ලේ සැරගතියෙන්, ඒ සිතුවිල්ලේ තිබෙන බරගතියෙන් හදනවා ඇඟේ කොහේ හරි තැනක එක්තරා විදියක වෙනසක්. දැන් තද තරහක් ආවන් පස්සේ සමහර අය දැකලා ඇති දත් හපනවා. මේ දත් ටික මිටි කරලා තද කරලා අල්ලනවා. ඒ ඇවිල්ලා ඔය ඒ තද කිරීම මේ හිතේ ඇතිවෙච්ච තරහ සිතක, ක්‍රෝධ සිතක, වේගවත් සිතක ගතියක් ඔය දත්වලට හප්පපුතාල. සමහර අයගේ ඒ වගේම තමයි මූණ නිකන් රතු වෙලා, නිකන් කළු වෙලා, රතු වෙලා, රෞද්‍ර වෙලා, ගොරෝසු වෙලා යනවා. ඒක මූණට ගහන්නේ ඒ හිතේ තියෙන සැර නිකන් හරියට
මේ කියනවා නම් ජරා ඔබ දිය කරපු එකක් පිටිකට ගහුවා. ඒක මේ හිතේ තිබෙන අර කැකෑරිච්ච ගතිය හරියට කාගෙන ගහනවා මූණට. ඊළඟට ඒ තරහා ගතිය ආවම ඒක මූණෙන් වෙනස් වෙන මූණෙන් පිළිබිඹ වෙනවා. ඒ වගේම තමයි ඒ තරහා ගතිය ආවම මේ හදවතේ අපේ ප්‍රදේශයට පපු ප්‍රදේශයට යම්කිසි අපිට තද කිරීමක් හිර කිරීමක් ඒ වගේම යම්කිසි පීඩාවක් ඇති කරන ගතියක් ඒකේ ඇති වෙනවා. අපි ඥානවන්ත වෙන්න ඕනේ. අපේ මේ එහෙම හිතක් ඇති වුණාම එහෙම වෙනසක් ශාරීරික වශයෙන් ඇති වුණාම ඒ සිද්ධිය වෙච්ච තැන නුවණින් ගිහිල්ලා බලන්න. චිත්තස්ස දමතෝ සාදු. එහෙම නැත්නම් සිත දමනය කර ගැනීම යහපත් කියන තැනට ප්‍රවේශ වෙන්න එක්කාසු වෙන්න පුළුවන්කම තියෙන එකයි. දැන් ඔය මේ මොකක් හරි ඇති වුණාම මහා ඔළුවට මහා වරක්. ඉතින් ඒ හිතවිල්ල අහකට යන්නේ නැත්නම් අපි පොඩි වේලාවක් ඇත්තක පියාගෙන හෝ වේවා නැත්නම් Taman තනි වෙලා හෝ වේවා පොඩ්ඩක් එහෙට මෙහෙට වෙලා පොඩ්ඩක් බලන්න ඕනේ Tamanගේ හිතට ඇති වෙච්ච දේ. ඒකට හේතුව Tamanගේ හිත රකින්න අනිත් අය එන්නේ. හොඳට තේරුම් ගන්න අනිත් අය එන්නේම ඕකට ගින්දරපත්තු කරන්න. දැන් මේ පින් අහගෙන ඉන්න කෙනෙක් කොට කොහොම හරි තරහ ගියා නම් ඒ තරහ ගිය එක්කෙනාගේ හිත තව ටිකක් අරුබුරු දාලා තරහ ගස්සලා කෝප කරවලා ඊට පස්සේ ඒ වගේ දේවල් දකින්න මේ ලෝභ කරන ඒ වගේ අර කෙනෙකුට පීඩාවක් දීලා කෙනෙක් තරහ ගස්සලා කෙනෙකුට ද්වේෂයක් ඇති කරලා එයා ද්වේෂයෙන් පිච්චිලා දැවිලා යන ආකාරය බලන්ද ක්‍රූර අදහස් තියෙන අය හරි කැමති. මේ දැවෙන අදහස් අසත්පුරුෂ දුෂ්ට දුර්දාන්ත අදහස් තිබෙන ඒ අදහස් වලින් පිරිච්ච අය හරි කැමති අනිත් එක්කිනාගේ හිතට පීඩාවක් දාලා පුච්චලා එයා දැවෙනවා බලලා සතුටු වෙනවා. හිනහ වෙනවා. විහිළු කරනවා. ඒගොල්ලන්ට සැපයක් සැනසෙල්ලක් නියම ආකාරයෙන් ඉන්නේ නැති බව හැබැයි ඒගොල්ලෝ කරනවා. ඉතින් එහෙම කරනකොට ඒගොල්ලෝ මොකද කරන්නේ? ඒගොල්ලෝ අර ඒක නිවන්න උත්සාහ කරන්නේ තව මොන හරි කියනවා. අපි හොඳට දැනගන්න ඕනේ මේ අවස්ථාවන් මගහැරලා ඒ අවස්ථාවන් ප්‍රයෝජනෙට අරගෙන අපේ හිත දිහා බලන්න. මේ හිත දිහා බලාගෙන ඉන්නකොට අපිට තේරෙනවා හිත තද වෙලා, පපුව තද වෙලා, ඒ වගේම ගුරුසු වෙලා, හිස හොඳට තද වෙලා, ওই විදිහට නිකන් පීඩණයටපත් වෙලා තිබෙන ආකාරය. ඔය වෙලාවට ඔන්න ඔය ප්‍රදේශයේ තමයි අපේ S2, අපේ නලල් තලය, අපේ හිස, අපේ හදවත මේ ප්‍රදේශ ඇතිවෙච්ච මේ අලුතෙන් ආපු ආගන්තුක විපර්යාසය හොඳට මෙනෙහි කරන්න ඕනේ. හැබැයි ඒක තව එකක් කියන්න ඕන මෙතනදී අපි හැම වෙලාවෙම ශනික පානයට, ශනික කෑමට, ශනික ආහාර වලට කැමති අය. මේ ටික වේලාවක් ඔය මෙනෙහි කරන්න එහෙම කැමැත්තක් නැහැ. එකපාරම හිත හෙට හැරෙව්වද නිවන තියෙන්න ඕනේ එතන. අන්න ඒ වගේ හරි ඉක්මන්. ඒ වගේ අයට මේක ගැලපෙන්නේ. බුදුරජාණන් වහන්සේ දැන් අපි මෙහෙම හිතමු. උන්වහන්සේගේ දේශනාවේ හැටියට බත් වේලක් ආහාර වේලක් ගන්න කොච්චර කාලයක් ඉන්න ඕන? බත් එන්නේ හාල් වලින් තමයි. හාල් ඉන්නේ කඩේ. එතකොට කඩේට හාල් ඉන්නේ කුඹුරේ සෑහෙන ප්‍රොසෙස් එකක් තියෙනවානේ. ඒක නිසා බත් වේලක් කන්න මේ කඩෙන් ගෙනල්ලා හාල් තම්බලා බත් හැදුවයි කියලා එහෙම වෙන්නේ නැහැ. කඩේට හාල් වෙන තැනින් ගොඩාක් තියෙන කුඹුරේ ඉඳලා වපුරලා ඒව පැහිලා ඔහොම ගිහලා ගොඩක් ලොකු ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ වගේ මේ අපිට හදිස්සි වුණාට ඒකින්නේ හොඳට මෙනෙහි කරන්න ඕනේ. හොඳට මෙනෙහි කරන්න හිතලා දකින්න පුළුවන්, හිතන්න පුළුවන්, හිතලා කාරණේ හඳුනා ගන්න පුළුවන් ගතියක් අපේ හිතේ හුරු කර ගන්න ඕනේ. කවුරුවත් අපේ හිත හදන්න දෙන්නේ අපිට උදව්වක් කරන්න කිසිම කෙනෙක් ඉන්නේ මම අත්දැකීම කියනවා කිසිම කෙනෙක් හිත සමසා ගන්න ඉන්නේ නැහැ. අපේ හිත අපිම හදාගන්න. අපේ හිතේ සතුට අපිම හදාගන්න. ඒකට හොඳම එකක් තමයි හොඳ ක්‍රමයක් තමයි අතහැරලා දෙන්නේ. අතහැරීම කියලා කියන අතහැරලා දාන්න. ඒ
මේ තරහ ගස්සන එක්කෙනයි තරහ ඇති වෙච්ච කාරණේයි තියෙන තැනයි ඔක්කොම එක පොඩියට පොකට් එකට පැකේජ් එකට මත හැරියන් පස්සේ හිතට ඇති වෙන සැහැල්ලුව පුදුමයි. හිත ඇති වෙනා වූ සන්තෝෂේ හරි පුදුමයි. එතකොට චිත්තස්ස දමතෝ සාදු. සිත දමනය කරගන්නේ අතහැරීම තුළින්, නොසලකා හැරීම තුළින් කාරණේ මතක් කරන්නේ නැතුව ඉඳීමෙන් ওই විදිහට තමයි අපේ හිත සංවර කරගන්නේ, දාන්ත කරගන්නේ, දමනය කරගන්නේ. එකක් තමයි හිත දිහා බැලීම. මේ ලෝභය වගේ නෙවෙයි, ද්වේෂය හරි අමාරු. ඒක මහා පුදුම විදිහට හිතේ කාවැදලා කෙටිලා ඉම්බෙඩ් වෙලා තිබෙනවා. ඉතින් ඕක වරින් වර උඩට එනවා. ආපු ගමන් පුච්චනවා හිත. ආපු ගමන් පුච්චනවා. ගින්දර කියන එක ලොකු ගිනිමෙනෙක් ගැහුවත් ඒ ගිනිමැලේට අණුව පිච්චෙනවා. පොඩි ගින්දර ස්පාර්කයක් ආවොත් එහෙම ඒකට ප්‍රමාණවත් වෙන හැටියට පුච්චනවා. දැන් ෂේට් එකක් පිච්චෙන්නේ ගිනිමැලයක් ගන්න නෙවෙයි. නමුත් පොඩ්ඩක් ආවොත් එහෙම හඳුන් කූරු කෑල්ලක් ඉටිපන්දම් පොඩ්ඩක් එහෙම ওই ෂේට් එකකට එහෙම නැත්නම් ඇඳුමකට આવුනොත් ඒකේ ප්‍රමාණයකට ඒක පුච්චනවා. ඒ වගේම තමයි පොඩ්ඩක් ඇති වුණත් ගින්දර පුච්චන එක කරනවා. ගොඩක් ඇති වුණත් ගින්දර පුච්චන එක තමයි කරන්නේ. ගින්දරේ ස්වභාවය දවන එක, තවන එක, පුච්චන එක. ඉතින් අපි මේ හිත දිහා දකින්නවා කියලා කියන්නේ හිත බලනවා කියලා කියන්නේ හිත দমনය කර ගැනීම. අනිත් එක තමයි මේ අපි කවදා හරි දවසක මේ එකතු කර ඉඳලා ඔය ගැටි එක්කාසු කර හිඳලා බලාපොරොත්තු නැති අවස්ථාවක දවාලක හෝ වේවා රාත්‍රියක හෝ වේවා හැන්දෑවේ උදේ හෝ වේවා කෑම කාලා හරි බඩගින්නේ හරි අපි යම්කිසි දවසක මේ ජීවිතේ අතහැරලා දානවා. ඒ අතහැරලා දාන වෙලාවට අපි ජීවිතේට සන්තෝෂයෙන් මේ ජීවිතය අතහරින්න එකතු කරගත්ත දෙයක් තියෙනවා. ඔය එකතු කිරීම කවදාකවත් අපිට වෙන කෙනෙක් කරලා දෙන්නේ නැහැ. වෙන කෙනෙක් එකතු කිරීම නවත්තන්න උත්සාහ කරන්න පුළුවන්. ලෝකයේ ජීවත් වෙනවා කියලා කියන්නේ බාධකත් එක්ක ඒවට ඔරොත්තු දෙමින් හිත පවත්වාගෙන. අපේ ජීවිතයේ අවසානයේදී අපේ චුතිසිත එන්නේ අපි කරපු දේට අපිට ප්‍රතිසන්දියකට ඉස්සරහා ජීවිතයකට පදනම හැදෙන්නේ අපි කරපු දේවල්ට අනුව. අනිත් කෙනෙක් කිසිම කෙනෙක් අපිට එහෙම මේ අපි වෙනුවෙන් භාවනා කරන්නේ, අපි වෙනුවෙන් දන් දෙන්නේ නැහැ, අපි වෙනුවෙන් සිල් රකින්නේ එහෙම කරන්නත් බෑ. ඒ වගේම අපිට ඕන නම් අපි කරගන්න ඕන. ඒක නිසා අපේ හිත හදාගන්න, අපේ හිත দমনය කරගන්න උත්සාහ කළ යුතු වන්නේම අපි. ඒක නිසා බොහෝ අවස්ථාවලදී මේ මානසිකාරයේදී හුදකලා වෙන්න ඕනේ. හුදකලා වෙලා භාර්යාව හිටියත්, ස්වාමියා හිටියත්, දරුවෝ හිටියත් ඒ ඔක්කොම ඒ ජීවිතය හුදකලා වෙන්න ඕනේ. තනියෙන් මෙනෙහි කරන්න ඕනේ. අපේ හිත මෙනෙහි හිත දිහා බලනකොට ඔය හෘදේ වස්තුව දිහා, අපු ප්‍රදේශයේ දිහා යම්කිසි වේගයක්, යම්කිසි තරහක් ආපු වෙලාවකදී ඒ පැත්ත හිර කරන ගතිය ටික වේලාවක් බලාගෙන ඉන්නකොට ඇත්තට මේක පුදුම විදිහට නැති වෙලා, තුනී වෙලා, ඒ වාගේම විකාශනය වෙන ගතිය පර වෙලා, හැංගිලා, එහෙමම තුනී වෙලා, හැංගිලා නැති වෙලා යන ගතියක් තියෙනවා. විතක්ක සංඨාන සූත්‍රය. ඒ වගේම ওই සූත්‍ර දේශනාවල බුදුරජාණන් වහන්සේ මේ විතර්කයේ පිහිටවන ආකාරය, ඒ වගේම හිතේ මුල බලන විදිය, හිතේ මෙනෙහි කරන ආකාරය, හිතට වේදනාවක් ඒ වගේම පීඩාවක් ආවම පස්සේ ඒක බලන විදිය හරිම ප්‍රායෝගික විදිහට උන්වහන්සේ දේශනා කළා තිබෙනවා. මේ ධම්මං විනානත්ති පිතාච මාතා. අපිට ධර්මයේ හා සමාන අපිව රැක ගන්න අම්මා කෙනෙක්වත්, ධර්මයේ හා සමාන අපිට පිහිට වෙන පිය කෙනෙක්වත් කිසිසේත්ම නැහැ. එකම එක ශ්‍රේෂ්ඨම අපිට උපකාර වන උතුම් දේ තමයි ධර්මය. ඒක නිසා බුදුරජාණන් වහන්සේගේ ධර්මය තුලින් අපේ මේ හිත දිහා බලනකොට අර තිබෙන්නා වූ හිත පුච්චපු ගති, හිත දවාපු ගති, ඒ සියල්ලම නැති වෙලා, තුනි වෙලා යනවා. හිසේ බරගතිය,
ඒ ඔක්කොම නැති වෙනවා. අනිත් එක තමයි ඔය දැන් තියෙනවානේ මේ ස්ට්‍රෙස් තියෙනවා. අපි මේක ඉස්සෙල්ලා කතා කරා වෙලාවක ධර්ම දේශනාවකදී ඊළඟට ડિප්‍රෙෂන් තියෙනවා. මේවාත් එක්ක ડિප්‍රෙෂන් ගතිය, ස්ට්‍රෙස් ගතිය මේවා හිතේ බයක් එක්ක, සාංකාවක් එක්ක, ඒ වගේම අස්ථාවර අවිශ්වාස ගතියක් එක්ක තියෙන අමුතු විදිහේ හිත පුච්චන ගති. එහෙම ඒවත් එක්ක ගොඩාක් කල ජීවත් වෙනකොට ඒ වගේ අදහස් එක්ක තනි වෙච්ච ડિප්‍රෙස් ගතියක්, උදකලා වෙච්ච ගතියක් කියනකොට කොයියම්ම වෙලාවක හෝ වේවා එතන මහ ලොකු පත්තු වීමක් වෙන්න පුළුවන්. සමහර අය අපිට මිනිස්සු හඳුන්වා දීලා තිබෙනවා. ඒ මිනිස්සු හඳුන්වා දීලා දෙන්නේ මෙහෙමයි. කතා බහ කරන්නේ නැතුව ඔය නිස්පාසයේ කතා බහ කරන්නේ නැතුව බිම් බලාගෙන එහෙම යන චරිත තියෙනවා. ඔය චරිත අපිට පෙන්නලා ඔය සමහර අය අපිට කියලා තියෙන මේ හරි හොඳයි. කිසි කෙනෙකුට කරදරයක් නැහැ. ආමුදුරු නමක් වගේ. ඒ වගේම තමයි බිම්බලාගෙන යනවා. යනකොට යන්නේ බොහොම මයින්ඩ්ෆුල්. සිහියෙන් යන්නේ. එයාගේ හැටි එහෙම තමයි ඔහොම කියනවා. ඊට පස්සේ ඔහොම කියලා ඔය මිනිස්සු පිටපැත්තේ ඉන්න එක්කෙනා පිටින් බලන එක්කෙනා මිනිස්යාගේ හිත ඇතුළට යන්නේ නැතුව ඇඟේ හැටි බලලා එයාට තීරණ දෙන විදිහ. හරියට ලංකාවට යන චීන ඔරලෝසු වගේ. ලංකාවට යන චීන ඔරලෝසු ලස්සනයි. පාටයි. 1 2 3 4 කියලා 12 දක්වා නම්බරක් තියෙනවා. අය කට්ට විනාඩි කට්ට ඌවක් තියෙනවා. ඒ වගේම හොඳ ලස්සනට ලොකුවට තියෙනවා. පිටින් බැලුවෙන් පස්සේ ඉටිකොලියක ඔතලා තිබෙනවා. ඊළඟට ලස්සන පැකින් එකක තියෙනවා. බැලුවන් පස්සේ හොඳ ඔරලෝසුව. හැබැයි ප්‍රමාණයෙන් හොඳයි. ඉලක්කම් ලොකුයි. ගෝල් කලර් එක මේකේ වෙන්නේ අපි හොඳ ලස්සන ඔරලෝසුවක් කියලා ගන්නවා. බාහිරින් තමයි අපි තීරණය කරන්නේ. ඇතුළාන්තයේ බැලුවම ඒ ලස්සනට ගෝල් කලර් එකට අංක ලොකුවට තිබෙනා වූ ඔරලෝසුව අපි හොඳයි කියලා තීරණය කළා ගත්තට ඒක ලබන සතියේ හරියටම වෙලාවට දුවන්නත් පුළුවන්. විනාඩි 15ක් පරක් වෙන්නත් පුළුවන්. විනාඩි 15ක් වැඩියෙන් දුවන්නත් පුළුවන්. අභ්‍යන්තරේ නෙවෙයි. අපි අභ්‍යන්තරේ හිතන්නේ. ඒකට වෙලාවක් යනවනේ දැන්. හරියට තප්පර කට්ටට වැඩ කරනවාද, තප්පරයට වැඩ කරනවාද කියලා චෙක් කරන්ඩ අපිට ගොඩක් වෙලාවකදී බලන්න වෙනවා. අපි එච්චර කල් හිතන්න කැමති නැහැ. අපි ක්වික් ඒ වගේම ඉතා ඉක්මනට තීරණයක් දෙන්න. කොහොම ඉඳලා පිටින් බලලා යම්කිසි දෙයකට, යම්කිසි වස්තුවකට, යම්කිසි කෙනෙකුට තීරණයක් දීලා පස්සේ බලනකොට මෙන්න අර සාන්ත කෙනා, හාමුදුරු කෙනෙක් වගේ ගියේ කෙනා, බිම්බලාගෙන ගියේ කෙනා, කාටවත් කරදරයක් නැති කෙනා මෙන්න වෙනස් වෙලා සමහර ලාට යා එතනත් නැහැ, ගමෙත් නැහැ, කොහේවත් නැහැ. ඒක නිසා මේ පිටින් බලලා අපි තීරණ දෙන්නත් හොඳ නැහැ. එකක් තමයි අර හිත බලන්ට, හිත දිහා දකින්ට නූගත්කම, ජීවිතේ තේරුම් ගන්නට දැනගෙන හිටියේ නැති එකේ විපාක තමයි අර විදිහට සමහරලාට එක එක පැතිවලට හැරිලා ජීවිතයට ඒ ප්‍රතිචාර හැදින්නේ. ඉතින් අපි මෙච්චර මනුෂ්‍ය ජීවිතයක් ලබාගෙන බුදු සසුනකුත් අපි හම්බ කරගෙන ඒකේ ධර්මයකුත් හොඳට තියෙද්දි පාවිච්චි නොකර ඉන්නේ වෙන කර්මයකට, ඒක මහා පාප කර්මයක් කරෙන්න වෙන නම් මොකක්වත් නැහැ. ඒක නිසා ඥානවන්ත වෙන්න ඕනි අපේ ජීවිතය ඔය මානසිකාර ක්‍රමය හුරු කරගන්න. කවුරුවත් අපිට මෙනෙහි කිරීමක් කරන්නේ නැහැ. රාහුල ස්වාමින් වහන්සේ
බුදුරජාණන් වහන්සේ සිද්ධාර්ථ ගෞතමයන් වහන්සේගේ පුත්‍ර රත්නේනේ. ඒ වගේම නෑදෑ පරපුරම මහාන වුණානේ බුද්ධ ශාසනය. බුදු ශාසන බුදුරජාණන් වහන්සේ ප්‍රධානව වැඩම කරා. ඊට පස්සේ ප්‍රජාපති ගෞතමින් වහන්සේ, ආනන්ද ස්වාමීන් වහන්සේ පවුලේ යසෝදරා දේවින් වහන්සේ, ඊළඟට රාහුල කුමාරයා, ඊළඟට අනුරුද්ධ ස්වාමීන් වහන්සේගේ තමන්ගේ පවුලේ නෑදෑයෝ වගේ ගොඩාක් මේ බුද්ධ ශාසනයට එක්කාසු වුණා. බුද්ධ ශාසනයට එක්කාසු වුණා. ඒ බුද්ධ ශාසනයට එක්කාසු වෙලා උන්වහන්සේලා පවුල් පිටින් ගියා. එතකොට කිසිම කෙනෙක් නෑදෑ හිත මිත්‍රකම් තිබුණායි කියලා මං ඔබට මේ ඔබ වෙනුවෙන් භාවනා කරන්න, මම ඔබ වෙනුවෙන් කටයුතු කරන්න, මම ඔබ වෙනුවෙන් සිල් රකින්නම්, එහෙම කිසිම මේකක් නැහැ. තම තමන් කරගත යුතුයි. මේ ජීවිතය අතහැරලා දවසක ජීවිතය අතහැරලා සමුගන්නකොට අපේ ජීවිතේට එකතු කරගත්ත දෙයක් තියෙන්න ඕනේ. එකතු කරගත්ත හදාගත්ත දෙයක් තියෙන්න ඕනේ. ඒ දේ තමයි අපි අරගෙන යන්නේ. අනිත්‍ය ඔක්කොම මේ ඔක්කොම පටවල යනවා. මේ ඔක්කොම අතුරු කළ යනවා. දැන් මේ බණ අහගෙන ඉන්න අය හොඳට බලන්න. මේ බණ අහගෙන ඉන්න අයගේ ජීවිත මං හිතනවා තරුණ අය මේ බණ අහන්නේ හරි අඩුයි. ඒගොල්ලෝ ෆෝන් එකත් එක්ක ඒගොල්ලෝ බද්ධ වෙලා ඉන්නේ. ඉන්නවනම් එක්කෙනෙක් දෙන්නෙක් ඇති කොහේ හරි, එහෙම නැතුව නේ. මේ බණ අහන්නේ ඔක්කොම 40 45 50 බොහෝ දුරට 60 පැනුවයි. ඊළඟට හිතලා බලන්න අපි ඔක්කොම හිතමු 50න් එහා කියලා. 60 50න් එහා කියමු. අපිට තව කොච්චරක් ජීවත් වෙන්න තියෙයිද? අපිට තව කොච්චර කාලයක් ජීවත් වෙන්න තියෙයිද? තව 50ක් අපි ඉඳී. එතකොට ඒ කියන්න බෑනේ. ඊළඟට අවුරුදු 50 ඉක්මවා ගියන් පස්සේ ගොඩාක් අයගේ ශරීරයේ හායන දශකයේ නෙන්නේ. හායන දශකය කියලා කියන්නේ බැහැගෙන යන පැත්ත. ඔය ශරීරයේ ඔය හෝමෝන ක්‍රියාකාරීත්වයන් සමහර ඒවා අඩු වෙනවා. ඊළඟට සෙල්ස් ඩෙවලොප්මන්ට් එක එහෙම අඩු වෙනවා කියලා කියනවා. ඊට පස්සේ සමහර ඒවාගේ සෙල්ස් හැදුනන් පස්සේ ඒවා ආපහු හැදින්නේ නැති තත්ත්වයකටපත් වෙනවා. ඒ වගේ හායන පැත්ත. ඊළඟට කොන්දේ අමාරු හැදෙන ඒවා. අතේ අමාරු, කකුලේ අමාරු හැදෙන ඒවා. ඊට පස්සේ ඉඳගත්යන් පස්සේ එකපාරම නැගිටින්න බැරි අමාරුකම්. ඊළඟට එකපාරම වාඩි වෙන්න බැරි අමාරුකම්. ඔය වගේ নানা ආකාර දේවල් ඔය ජීවිතේට එක්කාසෙනවා. ඕවත් එක්ක තමයි ඉතිරි 30ක් හරි කොච්චරක් හරි යන්න තියෙනවනම් තියෙන්නේ. දැන් මේ 50ට එනකොට පැන ආවි. අවුරුදු 50ට එනකොට මේ උඩ පැන එක්සර්සයිස් කර ජිම් ගිහිල්ලා ඒකෙන් ඔය යකඩ තමන්ගේ ශරීරයේ දහඩියේ ධම්ම තමන්ගේ පොකට් එකෙන් අනුන්ට ගෙවුවා, අනුන්ගේ යකඩ උස්ස මේ හිටපු අයනේ. එහෙමනේ ඔය යන්නේ. එතකොට දැන් මේ පොඩි කාලේ ඉඳලම කාගෙන බීගෙන නටාගෙන ඔහොම ආවා. ඇවිල්ලා දැන් 50 වෙනකල්ම දඟල තමයි ආවේ. හැබැයි ඒ විදිහටම අනිත් 30 40ත් යන්න පුළුවන් වෙයිද? දඟලන්න පුළුවන් වේද? දුගන්න පුළුවන් වේද? නටන්න පුළුවන් වේද? යකඩ උස්සන්න පුළුවන් වේද? අපි ප්‍රායෝගිකව දකින දේ තමයි තියෙන දේ කා ගන්නත් බැහැ. ඒ වගේම සමහරලාට කටට දාගත්ත දේ හපා ගන්න බැහැ. දත් හයිය නැහැ. සමහර වෙලාවට හපාගත්ත ටික හරියට එකපාරම ගිල ගන්න බැහැ. ඒකටත් වතුර දී එහෙම තමයි කරන්නේ. හැපෙන්නේ. ඊළඟට අමාරුයි. තේට්ටුව ගොඩක් වෙලා වැඩ කරන්න බෑ. ওই වගේ එකතුවක් එනවා. ওই ටිකත් එක්ක තමයි ඉතිරි ටික. ඉතිරි 30 හරි 40 හරි කොච්චරක් හරි යන්න තියෙන්නේ. අපි එතකොට දැන් 50 විතර එනකොට භාගයක් ඕකේ ගෙවලා ඉවරයි. ඉතිරි ටික යනකොට ඉතිරි ටික පාවිච්චි කරන්න ඕනේ හරි පරිස්සමෙන්. පරිස්සමෙන් පාවිච්චි කරලා අවසානයේ මේ ජීවිතය අතහැරලා යනකොට හොඳ සාන්ත හිතක් හදාගෙන සාන්ත හිතකින් නිදාගත්
වගීයන්ට අපි වැඩි හදා ගන්න ඕනේ. ඕක කවදාකවත් අපිට අනිත්‍ය කරලා දෙන්නේ නැහැ. ඒක නිසා මේ පේන දේවල්, ඇහෙන දේවල් මම මොකටද වැඩිපුර හිතන්නේ කියලා හිතන්න ඕනේ. මම මොකටද මේ වැඩිපුර දේවල් අරගෙන මේ හිත කුරුවලු කරගන්නේ? හිතන්න ඕනේ. ඒ වගේම මම මොකටද හිත දවාගන්නේ? දැන් සමහර වෙලාවට මම ඔය ප්‍රවෘත්ති අරවමේව කියවන්නේ නැහැ. බලන්නෙත් නැහැ, කියවන්නෙත් නැහැ. සමහර ඒවා අත්‍යවශ්‍යයි. ඔය පොඩ්ඩක් ඉතින් දැනගන්න එක හොඳයි කියලා. හැබැයි ඒම වුණත් අට එක වෙලාවක හිතලා තිබෙනවා මොකටද මේ හිත නරක වෙන දේවල් බලලා මට උත්තර හපයන්නත් බෑවට. ඒ වගේම නිකන් දැනගන්න එක විතරයි. ඒ වගේම තමයි මං කියන දේක් අහන්නෙත් නෑ. ආන්න කියලා දෙන්න ක්‍රමයකුත් නෑ. ඒ වගේම ඒ තැනට කරුණු කියන්ට වෙනම විශේෂඥයෝ ඉන්නවා. ඒක නිසා ඒක හිත නරක කරගන්නේ මොකටද කියලා ඒ අදාළ නොවන දේවල් ඔය නොඒක ආකාරයේ දාන ප්‍රවෘත්ති එහෙම කියවන්නෙත් නෑ, බලන්නෙත් නෑ. ඊට වඩා ආධ්‍යාත්මිකව අපේ හිත පෝෂණය කරගන්න පුළුවන් වටිනා දේවල් ගොඩක් තිබෙනවා. ඒවාට හිත යොදනවා, ඒවා බලනවා, ඒවා හිතනවා. දැන් මේ හිත හැම තැනම දැන් සමහර අයගේ හිත තියෙන මෙන්න මෙහෙම. මේ හිත නරක වෙන දේවල් වලට හරි කැමති. හිත ඇවිස්සෙන දේවල් වලට, හිත ආවේගය හදලා දෙන දේවල් වලට හරි කෑදරයි. ඒ වගේ හිත නරක කරගෙන ඒවා දැන් තමන්ගේ හිත නරක වුණා නම්, තමන්ගේ හිත පීඩාවටපත් වුණා නම්, තමන්ගේ හිතේ දැවිල්ලක් තිබුණා නම් ඒක හොඳ නෑ කියලා නවත්තන්න එපා. ඒ වේදනාව, ඒ පීඩාව අනිත් පැත්ත එක්ක ෂෙයා කරගන්නවා, බෙදා ගන්නවා ඒගොල්ලන්ට කියලා ඒගොල්ලන්ගේ හිතට අරක් කරලා. ඒක තව විදිහකින් අපිට ආපහු මේ රිටර්න් වෙලා එනවා. ඉතින් අපි ඔය වගේ තියෙනවා හිතවල තිබෙනවා මේ තමන්ගේ දුක, තමන්ගේ පීඩාව අනිත් එක්කෙනාට බෝ කරන ගතියක්. සමහරුන්ට එහෙම කියන එක. හිතවල ඇති. කවදාකවත් මේ හිතකින් අපිට සමාදානයක් එන්නේ නැහැ. අපිට සාන්තියක් ඇති වෙන්නේ නැහැ. චිත්තස දමතුසා. හිත දමනය කරගන්නේ ආන්න ඒ දවන, පුච්චන, ඒ වගේම අපේ හිතට පීඩා කරන දේවල් නොබලා ඉන්නවා, කියවන්නේ නැතුව ඉන්නවා. ඒ වගේම කියුවත් අපිට උත්තර සලකා ගන්න බෑ. ලෝක ධර්මයක් හැටියට මෙනෙහි කරන්නම් ඔන්න දැනගත්තර කමක් නෑ. ලෝක ධර්මය කියලා කියන්නේ දැන් තියෙනවනේ අපේ ජීවිතේ තේරුම් ගන්න හේතු වෙන දේවල් තියෙනවනේ. දැන් ලෙඩවීම. ඉතින් කවදා හරි දවසක ඉතින් අපිත් ලෙඩ වෙනවා, මේවට ගොදුරු වෙනවා. ඒක නිසා මේ වගේ අපි නිදහසලා යන්න ඕනේ. ඒ කියලා එහෙම මෙනෙහි කරන්ට ඒක පාවිච්චි කරන්ට යම්කිසි උපකාරයක් කරගත්තට කමක් නැහැ. ඒ සිද්ධිය ඊට මෙහා පැත්තේ මෙහෙම හොයාගත්තා, මෙහෙම බලාගත්තා කියලා ඇති වැඩක් අපේ ජීවිතයටත් නැහැ, අහන්නව කෙනාටත් නැහැ. ඊළඟට හිත දමනය කරගන්න, මෙනෙහි කරගන්න තව එකක් තියෙනවා. ඒ තමයි මේ අපේ වටිනාකම හිතන්න. හැම එක්කෙනාම කැමති ලස්සනට. හැම එක්කෙනාම කැමති ගොඩක් කල් ජීවත් වෙන්න. හැම එක්කෙනාම කැමති මේ තමන්ට සැපයක් ලැබෙන්න. හැම එක්කෙනාම කැමති තමන්ගේ හොඳ නමක්, කීර්තියක්, ප්‍රශංසාවක්, නිකන් හොඳ නාමයක් හැමතැනම පැතිරලා යනනම් හරිම කැමති. අනිත් එක තමයි හැම එක්කෙනාම කැමති හොඳ තැනක මැරිලා ගිහලා උපදින්න. නිවන් දැකීමේ ජීවිතත් උපදින්න හොඳ තැනක කැමති. ඔය කරුණු පහ. ඒකට කියනවා ආයුෂය ලබා ගැනීම, වර්ණය ලබා ගැනීම, ඊළඟට සැපේ ලබා ගැනීම, කීර්තිය, ප්‍රශංසාව ලබා ගැනීම සහ ස්වර්ගයේ ඉපදීමේ අවස්ථාව ලබා ගැනීම කියලා. බුදුරජාණන් වහන්සේ දේශනා කරන මේ කරුණු පහ ලෝකේ එහෙම ඉන්නේ නැහැ. ඒක නිසා කරන්න තියෙන්නේ කාගෙන්වත් කවුරුවත් ලබාගෙන තිබෙන්නා වූ සැප දිහා බලාගෙන හූල්ලන එක නෙවෙයි, දුක් වෙන එක නෙවෙයි. ඒ වගේම කවුරුව කාගේවත් තිබෙන්නා වූ ලස්සන, කාගේවත් තිබෙන සැප සම්පත්, කාගේවත් තිබෙන ගෙවල් දොරවල්, කාගේවත් තිබෙන්නා වූ යාන වාහන
දිහා බලලා හූල්ලන එක නෙවෙයි තිබෙන්නේ. අසන්තෝෂ වෙන එක නෙවෙයි තිබෙන්නේ. අපිට අවශ්‍ය එවැනි දේවල් ලබන්නට අවශ්‍ය හේතු පූර්ණේ කරන්න ඕනේ. හේතු සම්පාදනය කරන්න ඕනේ. ඒකට හිත හොඳට ඒ තිබ්බන් පස්සේ හිත අපේ අර ඉරිසියාවට, කෝධයට, මාන්නයට යන දේවල් වලට යන ගතිය එතනින් වළකිනවා. ඒ වගේම Tamanට හරි කොන්ෆිඩන්ස් එකක්, ආත්ම ශක්තියක්, ආත්ම ධෛර්යයක් ඇතුව ඉස්සරහට මේ වැඩේ කරගෙන යන්න පුළුවන් හැකියාවක් හදලා දෙනවා. ඒ නිසා කවදාකවත් ප්‍රාර්ථනා කරයි කියලා ඕව හරියන්නේ නැහැ. ප්‍රාර්ථනා කරාට ওই දේවල් එන්නේ නැහැ. කිසිම දෙයක්. ඒ නිසා ප්‍රාර්ථනා කරන්නේ කෙනෙක් දෙයක් නැති හින්දානේ. යම් කිසි දෙයක් අපිට අඩුපාඩු නම් එයා ඉතින් පතනවා. බෝධිය ගාවට යනවා. චෛත්‍ය ගාවට යනවා. ඒ වගේම දේවාල ගාන යනවා. ගිහිල්ලා පතනවා. පැතුවට කවදාකවත් හම්බ වෙන්නේ නැහැ දෙයක්. ඒ වගේ හිතුවට ආයාචනා කරාට හම්බ වෙන්නේ නැහැ. ඒ නිසා බුදුරජාණන් වහන්සේ දේශනා කරන මෙතන අපේ හිත හදාගන්න ඉරිසියා කරන්නේ නැතුව හොඳ කාරණයක් තිබෙනවා. කරුණු පහක්, ප්‍රතිපදා පහක් තිබෙනවා. එකක් තමයි ආයු සංවත්තනයක ප්‍රතිපදාව. ඒ කියන්නේ ආයු සංවත්තනයක ප්‍රතිපදාවයි කියලා කියන්නේ අනිත් දීර්ඝායස විඳින්නා වූ අය දිහා බලලා අනේ අප්පෝ මෙහෙමයි කියලා හිතනවට වඩා හොඳයි අපි දීර්ඝායස ලබන්නට හේතු වෙන ප්‍රතිපදාවක නියැලෙන එක සහ ඒකේ ක්‍රියාත්මක වෙන එක. දෙක අනිත් කෙනාගේ ලක්ෂණ දිහා බල ඉරිසියා කරන එක නෙවෙයි තිබෙන්නේ වර්ණ සංවත්තනයක ප්‍රතිපදාව. කියන්නේ වර්ණය ලස්සන හැඩ ඒ විදිහට ලැබෙනා වූ ප්‍රතිපදාවක් තියෙනවා. ඒකෙන් අපිට හම්බ වෙනවා. අනිත් කාරණේ තමයි සුඛ සංවත්තනයක ප්‍රතිපදාව. ඒ කියන්නේ සැපය අපිට ලබා දෙන ගලාගෙන එන ප්‍රතිපදාවක ඉන්නවා. අනිත් එක තමයි යස සංවත්තනයක ප්‍රතිපදාව. කීර්තිය ප්‍රශංසාවක් යසක් කියන්නේ නිකන් නෙවෙයි. ඒක ඉන්නේ අපිට හේතු හැදුවොත්. අනිත් එක සග්ග සංවත්තනයක ප්‍රතිපදාව. ස්වර්ගයේ උපදින ප්‍රතිපදාව. මේක දේශනා කරන්නේ මේ කාරණා ටික දේශනා කරන්නේ අනාථපිණ්ඩික සිටුතුමාට. අනාථපිණ්ඩික සිටුතුමාට මේවා දුර්ලභ කාරණා. නමුත් ලැබෙන්නේ හැමතැනම හමු වෙන්නෙත් නැහැ. නමුත් මේ ලබා ගන්නට පැතුකමනින් ඉන්නෙත් නැහැ. හේතු කාරණා නිෂ්පාදනය කරොත් විතරක් ඒවා එනවා කියලා බුදුරජාන් වහන්සේ ප්‍රතිපදා පහක් දේශනා කරනවා. ඉතින් අපි මේ හිත සංවර කරගන්න යනකොට හිතේ තිබෙනා වූ පීඩාව දුරු කරගෙන හිත দমনය කරගන්න යනකොට කෙනෙකුට මාන්නයක් ඇති කළා, කෙනෙකුට ඉරිසියාවක් ඇති කළා, ඒ වගේ දෙයකින් හිත පුච්ච ගන්නවට වඩා හොඳයි බුදුරජාන් වහන්සේ දේශනා කරපු මේ හිත দমনය කරගන්නා වැඩපිළිවෙලට එක්කාසු වෙලා ඒ හිත দমনය කරගන්නා වැඩපිළිවෙලේ කොටස්කාරී වෙලා අදිෂ්ඨාණයෙන් යුක්තව, පිරිච්ච හිතෙන් යුක්තව තමන්ගේ කුසල පූර්ණේ සිද්ධ කළා බය නැතුව තමන්ටම කියලා දෙයක් ලබා ගන්න එක. අපේ මේ ගුරු ස්වාමින් වහන්සේ මම මහාන කරපු, උපසම්පදා කරපු මගේ ආචාර්ය උපාධ්‍යයන් වහන්සේ කියපු ලස්සන අවවාදයක් තියෙනවා. මම අදත් උන්වහන්සේගේ අවවාද හිස මුදුනින් පිළි අරගෙන මේ නවසීලන්ත ජීවත් වෙනවා. ඒක නිසා වැරදිලත් නැහැ. උන්වහන්සේ අනුශාසනා කළේ එකක් තමයි කාගේවත් ආසනයක වාඩි වෙන්නත් එපා, අනුන්ගේ ආසනවල වාඩි වෙන්නත් එපා, තමන්ගේ ආසනේ කාටවත් බලෙන් ගන්න දෙන්නත් එපා. තමන්ගේ ආසනේ දෙන්නත් එපා, අනුන්ගේ ආසනවල වාඩි වෙන්නත් එපා. මේකේ ඇස්සේ තියෙන පුදුම දෙයක්. මේකේ ඇස්සේ තියෙන පුදුම හැංගිච්ච ධර්මයක්. අනුන්ගේ පිනෙන් ලැබෙන දේවල් පිටිපස්සේ යන්නත් එපා. ඒ වගේම තමන්ගේ පිනට ලැබෙනා වූ දේවල් අනිත් අයට ඕන විදිහට ගන්න දෙන්නත් එපා. ඕක තමයි ඒක ඇස්සේ තියෙන්නේ. තමන්ට පිනකට ලැබුණා නම් දෙයක් ඒක තමන්ටයි. එතන තමයි සැප තියෙන්නේ. දැන් බලන්න මේ සමහර අය ඔය ඇඳුම් කුමාරු කරනවානේ. ඔය විශේෂයෙන්ම ඔය මගුල් තුලාවල් කරනකොට, උත්සව කරනකොට එහෙම
ඔය ඇත්තටම ඔය මගුල් ෆොටෝ වල තිබෙන ඔය උත්සවවල තිබෙන ඇඳුම් ලස්සනට තියෙනවා ඒ අයිතිකාරයන්ගේ නෙවෙයි. ඔය ඇඳගෙන ඉන්න අයගේ නෙවෙයි. අපි හොඳටම දන්නවා. මේ කොහේ හරි හෝල් එකකම නැත්තම් කොහේ හරි ඔය ඇඳුම් හයරකට දෙන එක්කෙනෙක්ගේ ඇඳුම් තමයි මේ තියෙන්නේ. ඔය එයාට අයිති අර පංචස්කන්ධ කැලේ විතරයි. ඒකෙමුත් ඔළුව කැලලයි අත් කැලලයි තමයි එයාට අයිති ටික තියෙන්නේ. අනිත් ඒවා ඔක්කොම අනුන්ගේව තමයි ෆොටෝ වදින්නේ. ඕකත් මම ඉගෙන ගත්තේ මේ ඔය අපි ඔය මගුල් වැඩ සටහන් වලට ගිය අය මට ඇවිල්ලා කියනවා ඉතින්. මෙහෙමයි ඔය අඳුම ගත්තේ අතනින් ඔය කලිසම ගත්තේ අතනින් ඔය ෂර්ට් එක ගත්තේ අතනින් ඔළුවට දාලා තියෙන එක අතනින් මෙච්චර දහස් ගාණක් ගියයි කියලා ඔහොම කියනවා. බලාගෙන ගියාන් පස්සේ ෆොටෝ එකේ වැදලා තිබෙන්නේ අනුන්ගේ ඇඳුම්නේ. Tamanට එකක් නැහැනේ. ඒ වගේම ඉතින් මේ ඔය අනුන්ගේ දේවල් ගත්තම නොදී ඉන්න පුළුවන්ද බලන්න. නොදී ඉන්න පුළුවන්. ඒවා අරගෙන ඊට පස්සේ අනුන්ගේ ඒවා ගත්තන් පස්සේ ඒගොල්ලෝ ඉල්ලපු වෙලාවට දෙන්න ඕන. හරි කරදරයක් නේ. මොකක් හරි ඩැමේජ් එකක් වෙලා තිබුණොත් ඒකට ගෙවන්න ඕන. අනුන්ගෙන් හම්බ වෙච්ච දේවල් අනුන්ගේ දේවල් පරිහරණය කරනකොට ඔන්න ඔය විපත තියෙනවා. තමන්ගේ පිනට ලැබිච්ච දේ තමන්ට කියලා ලැබිච්ච දේ පාවිච්චි කිරීමේදී අර බය නැති වෙනවා. ඒ කියන්නේ මම ගෙවන්න ඕනේ. ඩැමේජ් වුණාන් පස්සේ පුළුවන් විදිහට හදා ගන්නවා අනුන්ගේ නෙවෙයි. ඒක නිසා වගකීම කියන එක අනිත් අයට වගකීම කියන එකේ නිදහස අපිට තියෙනවා. තමන්ට. ඒක නිසා හිත දමනය කර ගන්නකොට තමන්ගේ පිනෙන් ජීවත් වෙන්න වැඩ හදා ගන්න. තමන්ගේ සැපය තමන්ගාව තියනවා කියලා කිසි කෙනෙකුට අතපාන්න නැතුව තමන්ට තියෙන ප්‍රමාණයෙන් යැපිලා පවත්වාගෙන යන්න අදිස්ථාන කරගන්න. ඒක තමයි අනිත් කෙනෙක්ගේ ආසනේ කෙනෙකුගේ ආසනේ වාඩි වෙන්නෙත් නැහැ. තමන්ගේ ආසනේ දෙන්නේ. ඔක හොඳ ගැඹුරු අවවාදයක් අනුශාසනාවක්. ඔක මේ මම ධර්ම ප්‍රචාරයේ සඳහා රට වඩින්න යනකොට උන්වහන්සේගේ දේශනාවක අනුශාසනාවක කැලලක තැනක තිබිච්ච එකක්. ඉතින් හිත දමනය කරගන්න හිත දිහා බලන්න මාන්නේ ඊගෝ එක හොඳට හඳුනාගන්න ඊළඟට දේශයෙන් තමන්ගේ හිත පුච්චනවා කියලා හොඳට දැනගන්න මේ කරුණ ටික තේරුම් අරගෙන කැමැති හැම තැනටම හිත දුවන එක නවත්තගෙන මේ ජීවිතය අපිට ජීවත් වෙන්න තිබෙන කාලය මෙච්චරයි ටික කාලයයි ඒ ටිකේ අසනීපකම් අමාරුකම් එන්න පුළුවන් ඒවත් එකයි ඉදිරියට යන්න තිබෙන්නේ. නමුත් ඒ කාලේ අපි අදිස්ථානයෙන් යුක්තව මේ බුද්ධ ශාසනයේ පින් ගුණ පුරාගෙන කුසල් වඩාගෙන හොඳ සෞම්‍ය සිත් ඇති සත්පුරුෂ කෙනෙක් බවට පත් වෙලා ඒ වාගේම අනාගතයේ අපිට සැප ඇති තැනක හොඳට ගුණ පුරා ගන්නට ධර්මයේ වඩා ගන්නට සමත විපස්සනා භාවනා වඩා ගන්නට පුළුවන් ස්ථානයකට යා ගන්න පුළුවන් විදිහට නිවන් දකින්න පුළුවන් නම් කිසිම දෙයක් කරදරයක් නැහැ. ඒ වුණත් සෝවාන් වුණක් කෙනෙක් ආත්ම හතක් තියෙනවනේ. ඒ ස්ථානට යනකොට හෝ වේවා එතනදී වුණත් සැඳුනන තැනක යම්කිසි කරදරයක් නැතුව පින්ගුණ පුරා ගන්න පුළුවන් පරිසරයක් හදා ගන්න ඕනේ. ඒක නිසා අද මේ වස් කාලයේ අපි මේ වෙන තැනක ඉඳලා තමයි මේ ධර්ම දේශනාව කරන්නේ. මගේ කම්ෆර්ට් සෝන් එක නෙවෙයි මේක. ඒ කියන්නේ ධම්මගවිසේ සේනාසනයේ තිබෙන්නා වූ ධර්මාසනයේ නෙවෙයි මේක වෙන තැනක ඉඳලා දේශනා කරන්නේ. ධම්මගවිසේ සේනාසනයේ ඒ ආසනය එතන තිබෙනා පරිසරයේ පුස්තකාලය ඒක ඇවිල්ලා ලෝකයට ගොඩාක් බණ කියපු සුද්ධ භූමියක් ඒ ධම්මගවිසේ සේනාසනේ ඒ කම්ෆර්ට් සෝන් එකේ නෙවෙයි. නමුත් වෙන තැනක ඉඳලා මේ පින්තුන්ගේ මේ ඒ ආරාධනාව සහ ඒ දේශනාවේ බාරගත් දේශනා කරන්න ඒක සම්පූර්ණ කරන්න ඕනේ. ඉතින් සමහරලාට අපි හිතමු මේ මනුස්ස ලෝකේ නෙමෙයි යම්කිසි දෙයකින් දිව්‍ය ලෝකයට යන්න වුණා නම් බ්‍රහ්ම ලෝකයට යන්න වුණා නම් අහගෙන ඉන්න වෙලාව බලලා එහි ඉඳලා විකාශනය කරන්න සිද්ධ වෙනවා ධර්ම දේශනාවක්. ඉතින් කොහොම හරි අද මේ මනුස්ස ලෝකේ නවසීලන්තයේ ඕක්ලන්ඩ් නුවරේ ඉඳලා තමයි මේක විකාශනය කරන්නේ. ඉතින් අද විශේෂයෙන්ම අපි මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරන මේ කරුණු කාරණා ටික තේරුම් අරගෙන අපේ ශ්‍රද්ධාවන්ත පින්වතුන් තමන්ගේ හිත දිහා බලන්න.
තමන්ගේ ජීවිතයට අසරණ වෙන්නේ නැති වෙන්න පින් ගුණ වඩා ගන්න. ඒ වගේම දැවෙන හිත් අනිත් අයට ඊර්ෂ්‍යා කරන හිත් වලින් වළකින්න. ද්වේෂයට කිසිම තැනක් දෙන්නේ නැතුව, මාන්නයට කිසිම තැනක් දෙන්නේ නැතුව අයින් කරන්න. මාන්නයේ තිබුණේ කෙනා වැදගත් මිනිසෙක් නෙවෙයි. එයා වැදගත් නැති මහා නිකම් මිනිසෙක්. ඒක නිසා මාන්නේ නැති නිහතමානී ගුණේ තිබෙනා වූ කෙනා තමයි ලෝකේ ශ්‍රේෂ්ඨ. ඒ වගේම ඊගොයිස්ටික් මිනිසයා වැදගත් කෙනෙක් නෙවෙයි. ඒ ඇවිල්ලා පහත් කෙනෙක්. ඒ වගේ අයගේ ඇසුරින් අයින් වෙලා තමන්ගේ හිත හදාගෙන ಗುಣ වඩාගෙන කෙලවර චතුරාර්ය සත්‍ය ධර්මයන් අවබෝධ කරගෙන අමා මහ නිවෙනින් සැනසෙන්න ලැබේවා. නිවන් අවබෝධයේ පිණිස මේ ධර්ම දේශනාව ඇසීමේ පින හේතු උපනිශ්‍රේ වේවා කියලා මෛත්‍රියෙන් අපි ආශිර්වාද කරනවා, ප්‍රාර්ථනා කරනවා. ඉතින් අද මේ ධර්ම දේශනාව පැවැත්වීම සඳහා දායකත්වයේ හැටියට ඉදිරිපත් වෙලා සිටින්නේ පින්වත් දිනානි මහත්මිය සහ නාලක ළමා හේවා මහත්මයා සහ මහත්මිය දෙපළ. ඉතින් විශේෂයෙන්ම මේ පින්වත් මහත්මයා සහ මහත්මියකට සම්බන්ධ වෙන්නේ තමන්ගේ දායකත්වයේ දරන්නේ දූ දරුවන් සියලුම දෙනාට, තමන්ගේ සහ අනිත් පවුල්වල සියලුම දූ දරුවන්ට, දෙමව්පියන්ට සහ ධර්ම ශ්‍රවණය කරන්නා වූ සියලුම සත්පුරුෂ පින්වතුන්ට නිදුක් නිරෝගී භාවය ප්‍රාර්ථනා කරන්ටයි. සිතක් සාන්තියක් වේවා කියලා මෛත්‍රියෙන් සෙත් පතන්ට. විලානේ සමරසිංහ මහත්මයාගේ පින්වත් පියතුමා නම් අභාව ප්‍රාප්ත වෙලා. එතුමාට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. නාලක ළමා හේම මහත්මයාගේ ආදරණීය දෙමව්පියන් දෙදෙනා මිය පරලෝ ගිහිල්ලා ඒ නෑදෑයන්ට පින් අනුමෝදන් කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් මේ පින්වත් දෙපළගේ ඒ ඥාතීන් මේ පින් දකීවා අනුමෝදන් වෙත්වා. ඒ අයට දුකින් මිදෙන්න, සැපයටපත් වෙන්න මේ උතුම් ධර්ම දේශනා පින ඒකාන්තෙම හේතු වාසනා වේවා කියලා අපි මෛත්‍රියෙන් පින් දෙමින් ප්‍රාර්ථනා කරනවා. ඊළඟට තවත් දායකත්වයට සම්බන්ධ වෙනවා මේ විදිහට පින්වත් දීප්ති කරුණාරත්න මහත්මිය සහ ලෙලුප කරුණාරත්න ඒ මහත්මයා සහ මහත්මිය. ඉතින් මේ දෙපළත් මේකට සම්බන්ධ වෙනවා දායකත්වයේ හැටියට. ඊළඟට දරුවන්ටත් තමන්ගේ දෙමව්පියන්ටත් ධර්ම ශ්‍රවණය කළා වූ පින්වතුන් සෑම දිනාටමත් නිදුක් නිරෝගී දීර්ඝායස ප්‍රාර්ථනා කරන්න හිතාගෙන. ඉතින් අපි ලිලෝක මහත්මයාට, දීප්ති මහත්මියට, ඒ පවුලේ සෑම දිනාටම, නාලක මහත්මයා, ඊළඟට දිලානි මහත්මිය, දරුවන් සෑම දිනාටම සැනසෙල්ලක් යහපතක් හොඳක්ම වේවා. ඒ වගේම ශාසනික ප්‍රතිපදාවේදීලා ඒ පින්වතුන්ට නිවන් ගමන යාගන්න ලැබේවා කියලා මෛත්‍රියෙන් කරුණාවෙන් මෙහෙදලා ප්‍රාර්ථනා කරනවා, ආශිර්වාද කරනවා. ඊළඟට තව තිබෙනවා මේ දායකත්වයේ ඉදිරිපත් වෙලා ගොඩල්ලගේ ජනක යන පින්වතුන් සහ මංජුලා රණසිංහ යන පින්වත් මහත්මීන් දෙපළ. ඉතින් ගොඩල්ලගේ ජනක මහත්මයාගේ පියතුමා නම් ගොඩල්ලගේ නන්දදාස සහ මංජුලා ඒ නන්දදාස මහත්මයා පියතුමාට ඊළඟට මංජුලා රණසිංහ මහත්මියගේ මිය පරලෝකීය පින්වත් පියතුමාණන් වන වැල්ලවත්තේ රණසිංහ ඒ පියතුමා, ඊළඟට මෑණියන් වන සෝමා රණසිංහ ඒ පින්වත් මෑණියන් ප්‍රධාන සියලු නෑදෑයන්ට පින් අනුමෝදන් කරන්න ඕනේ කියලා ඒ පින්වතුන් පින් දීම සඳහා මේකට සම්බන්ධ වෙනවා, දායකත්වය දරා ගන්නවා. ඉතින් මේ නම් සඳහන් කරපු පින්වතුන් වගේම නම් සඳහන් නොකරපු පින්වතුන්ටත් අපි ආශිර්වාද කරනවා. විශේෂයෙන්ම මේ දවස්වල අපේ ධම්මගවිසේ සේනාසනයේ බෝධින් වහන්සේගේ බෝධි ගෘහය බුද්ධ පූජාවක් හැටියට ඒ බෝධින් වහන්සේට පහසුවෙන් ආරක්ෂා ඇතුව වැඩෙන්න බෝධින් වහන්සේගේ ගෘහය හදන කාලය. ඇත්තටම අපේ මේ පින්වත් දායක පින්වතුන් මෙවර මේ ධර්ම දේශනාවන් මේ සිද්ධ කරමින් ගොඩාක් ඉදිරිපත් කළා. ඒ බුද්ධ පූජාවක්, බෝධි පූජාවක් හැටියට මේ බුදුසසුන බබලවන්ට ආධාර උපකාර කරනවා. ඒක තමයි මේ කාලේ සිද්ධ කරන්නේ. ඇත්තටම මේ පින්වතුන් අද ධර්ම දේශනාවේ දායකත්වයේ දරන මේ පින්වතුන් මේවට සම්බන්ධ වෙනවා, ආධාර උපකාර ලබා දීලා. ඒක නිසා හැම කෙනාම සතුටු වෙන්න. මේකේ මේ පින්කම් වල පූර්ණ දායකත්වය එහෙම නැත්නම් සංවිධාන කටයුතු කරන පින්වත් චරිතයක් දෙකක් ඉන්නවා. ඒක මම බොහොම කරුණාවෙන් මතක් කරන්න ඕනේ. මේ සියලු දෙනාගේම හිත්වලට ගිහිල්ලා
මේ සියලු දෙනාට පෞද්ගලිකව කතා කරලා ඊළඟට සහසම්බන්ධකම් ඇති කරගෙන ඒ පින්වතුන්ගේ හිත්වල පින්සිතක් රෝපණය කරවලා කුසල් සිතක් රෝපණය කරවලා ඒ වගේම ශාසනයට එක්කාසු කරවලා මේ බුද්ධ ධම්ම සංඝයාන ත්‍රිවිධ එක්ක සහසම්බන්ධ කරවලා මේ පින්වතුන්ගේ නිවන් මාර්ගට කල්යාණ මිත්‍රත්වයෙන් උදව් වෙන උපකාර වන චරිත දෙකක්. ඒ තමයි අක්ෂිකා කුබ්බයකඩුව මහත්මිය, ජීවක කුබ්බයකඩුව මහත්මයා. මේ දෙන්න හරීම ඕනෑකමින් මේ වැඩසටහන කරනවා. අපිට හොයන්න බලන්න කිසිම දෙයක් නැහැ. ඒ දෙන්න මේ පින්වතුන් කතා කරලා ඔක්කොම කරනවා. ඉතින් මේ ධර්ම දේශනා මාලාවේ එක අවස්ථාවක්. ඒ නිසා අක්ෂිකා මහත්මියටත් ඒ වගේම ජීවක මහත්මයා දෙපළටත් දරුවන්ටත් අපි මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා ඒකාන්තයෙන්ම හිත නරක කරගන්න නැතුව අදිෂ්ඨාන ශක්තිය යුක්තව ධර්මයෙන් බැබලෙමින් මේ පින්වත් හැමදෙනා එකම සාමූහික හැඟීමෙන් ඉතාමත්ම ලස්සනට මේ සුවදායි නිවන් ගමන සැනසෙල්ලේම අවසානයේ දක්වාම යාගන්ට ලැබේවා කියලා ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා. ඊළඟට තව තිබෙනවා මේ සංවිධාන කටයුතු කිරීමේදී උදව් වෙන සත්පුරුෂ චරිත දෙකක් ඈඳෙනවා. ඒ තමයි ලතා මුණසිංහ මහත්මිය. ඊළඟට ධම්මි වනසිංහ මහත්මිය. මේ දෙන්නා ගොඩාක් සහයෝගයෙන් ඔය අවශ්‍ය කරන දේවල් සංවිධානය කිරීමට පුදුම කැපවීමක් කරනවා කියලා අපිට දැක්කේ නැතුවට අපිට හොඳට ආරංචි වටින් පිටින්. ඉතින් අර තියෙනවානේ සුවඳ කියන එක පෙන්වෙන්න නැහැ. නමුත් සුවඳ කියන එක හුළඟේ හමාගෙන යනවනේ. ඒ වගේ තමයි අපිට මේ පින්වතුන්ගේ ගුණවත් චරිත පිළිබඳව මට දැනෙන්න එන්නේ. ඉතින් මම බොහොම සත්පුරුෂ හිතින් ආශිර්වාද කරන මේවා ඇත්ත වශයෙන්ම හොඳ දේවල්. ඉතින් ධම්මි වනසිංහ මහත්මියත් ඒ වගේම ලතා මුණසිංහ මහත්මිය දෙපළ හරියට කල්යාණ මිත්‍රත්වයෙන් ඒ සංවිධාන කටයුතු වලට උර දීලා වගකීම් බාර අරගෙන කටයුතු කරනවා. ඊළඟට නවිස්ක ජයසිංහ මහත්මයා අපේ ලේකම්තුමා හොඳ චරිතයක්. ඒ තමයි ඔය මාත් එක්ක කතා කරලා ධර්ම දේශනාව කොහොමද කරන්නේ ඊළඟට යවන්නේ කොහොමද ඕවා හොඳට මේ මාතෘකාවල් හදලා ඊළඟට කොමියුනිකේෂන් පාර්ට් එක හොඳට කරනවා. මම අපේ නවිස්ක මහත්මයාට ජයසිංහ මහත්මයාට මහත්මිය දරුවන්ට හැම දිනාටම මෛත්‍රියෙන් කරුණාවෙන් ආශිර්වාද කරනවා. හොඳ කාල පරිච්ඡේදයක් අපේ පින්වත් පවුලේ හැම දිනාට නවිස්ක මහත්මයාට හැම දිනාට. අනිත් කාරණය රයන් අමරසේකර දෙපළට ඒ තමයි නවිස්ක මහත්මයා ඒ මාළේ උදව් කරලා තිබෙනවා. ඒ පින්වතුන් මේ කොමියුනිකේෂන් සම්බන්ධයෙන් ඊළඟට ඒ පින්වතුන්ටත් අපි මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා. ඊළඟට දැන් මේ ධර්ම දේශනාවක් කරනකොට දැන් මම මෙහි ඉඳලා කියන එකනේ තියෙන්නේ. නමුත් මේ කියන දේවල් සියල්ලක්ම මගේ වචනේ මගේ සද්දේ මේ රූපය ඔක්කොම ටික අරගෙන මේ පින්වතුන්ට අරගෙන ඉන්නේ පින්වත් ජයන්ත නානායක්කාර මහත්මයා. ඉතින් මේ මහත්මයාට මේ ධර්මයේ විකාශනය කිරීම සඳහා උරදීමෙන් ලබාගත් පිනේ කාන්තේම සනසිල්ල සැපේ යහපත පිණිස වේවා. ඒ පවුලේ සෑම දිනාටම ධර්මාභෝධය පිණිස වේවා. නමක් යම්කිසි විදියකින්වත් කියවුනේ නැත්තම් හිත අමනාප කරගන්න එපා. මම ලබන සතියේ පින් දෙනවා. මම හිතන හැටියට ඔක්කොටම පින් දුන්නා. දැන් සඳහන් කළාවුද නොකළාවුද අපේ සත්පුරුෂ ධර්මකාමී සෑම දිනාටම මේ උතුම් පින නිවනින් සැනසෙන්න, ධර්මයෙන් සැනසෙන්න, සංසාර දුකින් අත මිදලා ලෞතර බුදුරජාණන් වහන්සේලා අවබෝධ කරගත්ත නිවනට එකතු වෙන්නම හේතු වේවා. නිවන් පිණිස මේ ධර්ම දේශනාව ඒකාන්තයෙන්ම හේතු උපනිශ්‍රේ වේවා කියලා මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා චුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදාති. ධර්ම ශ්‍රවණය කිරීමේ උතුම් පින් බලයෙන් හැම දිනාටම චතුරාර්ය සත්‍ය ධර්මයන් සුවසේම අවබෝධ වේවා.
නිවන් දකින්නටම ලැබේවා. ත්‍රිවංශ සරණයි.